Hi, හැමෝටම කොහමද? ගොඩක් කට්ටිය අර වීඩියෝ එක දැකලා මගෙන් අහලා තිබ්බ මේ බර 120 කියන කොහොමද මේ කාන්ට අඩු කරගන්නේ. ඉතින් ඒ ගැන මම ලොකු විස්තරයක් නොදාන්න හේතුව තමයි මොකද ඒක ගැන කිව්වොත් එහෙම අනිවාර්යෙන් ડોක්ටර් කෙනෙක් හරි ඩයටිෂන් කෙනෙක් හරි ජිම් එකක ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් හරි මේ වීඩියෝ එක දැකපු ගමන් අනිවාර්යෙන් බලනවා මිනිස්සුන්ට ඔය වගේ දේවල් කියන්න එපා කියලා. ඉතින් ඒ නිසා මේ මම නොකියන්න හේතුව ඒක. හැබැයි ඉතින් දැන් හැමෝම අහපින්න හිතන බණුම් අහගෙන හරි කිව්වට කමක් නැහැ කියලා. මෙහෙමයි මුලින්ම මම ජිම් ගියා. ජිම් ගිහින් ඒත් මම හොඳට කාලා තමයි ජිම් ගියේ. පස්සේ ජිම් එකේ ඉන්ස්ට්‍රක්ටර්ට හද වෙලා එයා කිව්වා මේ ජිම් එක නේක නවත්තන්න වැඩක් නැහැ. උඟ හදන්න බෑ කියලා. මොකද පස්සේ එයා කිව්වා ඇඟක් හදද්දි කෑම 180යි එක්සයිස් 120යි තමයි ඇඟට ඉෆෙක්ට් වෙන්නේ කියලා. ඉතින් පස්සේ හිතුණා මේ කාලා මේ මලමගුල් ඇඟ කොහොමත් අඩු කරන්න ටිකක් අමාරුයි. ඇත්තටම මොකද මම කෑම දැක්කත් ළඟින් යද්දිත් මහතර එක්කෙනෙක්. ඉතින් ඒ නිසා මම තීරණයක් ගත්තා දවසට එක වේලක් කාලා එක්සයිස් කරන්න කියලා. ඉතින් උදේට බත් කනවා. බත් කාලා ඉස්සරහන් ජිම් ගියා. පැය දෙකක් වර්කවුට් කරා. ඊට පස්සේ දැන් කැම්පස් පටන් ගත්තම නම් දැන් වර්කවුට් කරන වෙලාව නැහැ. ඒත් ඉතින් මම අපේ ගෙදර ට්‍රෙඩ්මිල් එකක් තියෙනවා. ඒ නිසා ඒකේ විනාඩි 20ක් එක්සර්සයිස් කරනවා. උදේට කාලා එක්සර්සයිස් කරලා ආයි දවල්ට කන්නේත් නැහැ, රැට කන්නේත් නැහැ. වතුර විතරමයි බොන්නේ. වතුර ලීටර් 4ක් අනිවාර්යෙන් බොන්න. මොකද කන්න නැතුව වතුරත් නැතුව හිටියොත් අනිවාර්යෙන් අසනීප වෙන එක වෙනවා. මෙහෙම නිකන් උදේට කාලා ආයි හෙට උදේට කනවා කියන එක සිම්පල් වගේ හිතන කරද්දි තමයි අමාරු හිතෙන්නේ මේ කරන්න බෑ කියලා. ගොඩක් කට්ටිය මම ඒක කියලා නිකමට කිව්වා මේක කරලා බලන්න මාස 6ක් විතර එහෙම කියලා. ගොඩක් කට්ටිය කිව්වහම මේ ගොඩක් කට්ටිය කියන අපෝ මගේ ඔළුව ගැක්කුමයි මට ගෑස් වැඩිනවා අරම ඒව එනවා තමයි කරන්න පුළුවන් කට්ටිය විතරක් කරන්න. මොකද ඒක හොඳ ඩයට් ක්‍රමයක් නෙමෙයි. ડોක්ටර් කෙනෙක්ට කිව්වත් ડોක්ටර් අනිවාර්යෙන් බනිනවා. ඒ නිසා කරන්න පුළුවන් කට්ටිය විතරක් කරන්න, බැරි කට්ටිය කරන්න පුළුවන් අන්තිමට බඩ වැඩම ගන්න බෑ ඔයගොල්ලෝගේ. Thank you. ඔයගොල්ලෝ මහ ප්‍රශ්න ඒ උත්තරේ දුන්නා. තව ඔයගොල්ලන් අහන ප්‍රශ්නට උත්තර දෙන්න බලාපොරොත්තු වෙයි. මම යනවා. බයි. ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ආදරෙයි.